තමයි නෑ නේ. මැකදී සඳක් වගේ. අඩේ අපි ඉවරයි නේ බං. ඔව් බං සභාපතිතුමා ආව නම් අපි හොඳ කෑමක් කනවා. ෆිසිකල් ෂෝ එක කාගත්ත විදිහට කතාව ආයෙත් එක එකා දුන්න එක. සභාපතිතුමා කිව්වොත් පහ මාර්ච් එක මියුසිකල් ෂෝ එක අපි ගියාම එක හතරට ගියාමුකෝ. දැන් මොකක් කරන්නද? දැන් අර 100 විතර මගේ අතේ ලැබුණා නම් මුසර මං ගන්නවා පොළවස්සේ. උඩ වෙලා පයින් ගහනවා. අඩේ සභාපතියෝ සභාපතිතුමා මාව මරන්න කලින් ඔයාලා මට පොඩි උදව්වක් කරලා එන්න. මේ වීඩියෝ බලන කට්ටිය අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ විදිහට නෙමෙයි ලයික් වර තියෙනවා ලයික් බටන් එක ඔබාගෙන එන්න. ඒ විතරක් නෙමෙයි බෙල් තියෙනවා ඒක ආල් එකට දීලා තියන්න. ඔන්න ආව සභාපතිතුමා. ආ පරීක්ෂා ආ මිනිස්සු හොඳට ගියා වගේ. වරෙන්කෝ ගෙදරට. වරෙන් වරෙන්. ඔය පයින් ගහලා යන්නේ. ඔන්න ඔලේට. එල එල කට්ටක් ගියා. A few moments later. අවතන මුඩි චුටි නම් මුඩි චුටි. එනකොට මේ වීඩියෝ එකට කැමති ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න මෙන්න ආ ඒ සමා වෙන්න මේ බෙල් නොටිෆිකේෂන් ක්ලික් කරලා අපේ වීඩියෝ ටක් ගාලා ක්ෂණිකව ඔයාලා බලන්න පුළුවන්. ඔයාලත් පොඩි දෙයක් තව දෙයක් තියෙනවා අපිට පොඩ සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි දැන් තමයි පටන් අරන් තියෙන්නේ. අපි ඉතින් දැන් ඉතින් තව වීඩියෝස් දාලා අපි මොටිවේට් කරන්න පොඩි දොරක් දෙන්න. ඔයාලා එහෙනම් කොල්ලෝ අපි ගියා.